මීළඟට මා ඔබට ගෙන එන ප්‍රශ්නය වන්නේ for සහ since භාවිතයෙන්. මේ for සහ since භාවිතා කරලා තියෙන ආකාරය අනුව නිවැරදි වාක්‍ය පහත සඳහන් දෙකෙන් අංක 1ද අංක 2ද යන්න සඳහන් කරන්න. අංක 1, Nimal has been in India since Monday. අංක 2, Nimal has been in India for Monday. මේ අනුව නිවැරදි වාක්‍ය වන්නේ මේ දෙකින් අංක 1 since Monday. Since සමග තමයි අපි start of the period යොදන්නේ. නිසා අංක 1 නිවැරදි වාක්‍යය.